ඔන්න බං ඉතින් අදත් ආවා මිස්ටර් ගේමින් තනු තවත් වඩා සුපිරිම සුපිරි පට්ට වදර වීඩියෝ එකක් අරගෙන. ඉතින් මචං උඹලා thumbnail එකෙන් දකින්න නැද්ද උඹලාට කියන්න තියෙන වීඩියෝ එක මොකද්ද කියලා. ඉතින් මචං අද කියන්න යන්නේ උඹලාට වැලන්ටයින් එකට හම්බෙන එව්වයි මචං උඹලාට අපිට හම්බෙන්න තියෙන මේ මිස්ටර් ෂොප් එකයි ඉවෙන්ට් එකයි ගැන තමයි මම මේ වීඩියෝ එක පුරාම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මචං වෙලා බලන්න නැතුව අපි යන් අද වීඩියෝ එකට. හරි බං අපිට මේ ඉවෙන්ට් එකේ ඉමෝට් හතරක් බලා ගන්න පුළුවන් වෙනවා මචං. අපේ සර්වර් එකට එද්දි 4 3 වෙන්න අපිට තියෙනවා මචං. හතරක් අනේ මේකේ සර්වර් එකේ දීලා තියෙනවා මචං. උඹලාට මේ ඉමෝට් එක පෙන්නන්න මචං. අපිට මචං පරණ ඉමෝට් එකකුත් පෙන්නන්න තියෙනවා. ඒක මචං අද ප්‍රයිස් එකට තමයි වැටලා තියෙන්නේ. ඒක අද ප්‍රයිස් වෙනවා කියන්නේ මචං වාසිය. උඹට මචං ඉමෝට් දෙකක්වත් ගන්න පුළුවන් වෙනවා ජෙම් 900ක් විතර තියාගත්තොත්. ජෙම් රෙඩි කරලා තියාගන්න. මේක එන්නේ 12. අපි එහෙනම් එක් ගමු. එහෙනම් ඔක්කොම කවර් කරනවා නම් මචං ජෙම් 1800ක් වගේ රෙඩි කරලා තියාගන්න. ජෙම් 1800ට මේ ඔක්කොම මචං කවර් කරගන්න පුළුවන්. තෝරගත්ත අපිට එන්න තියෙන මචං මාස් රොයල් එක. ලක් රොයල් එකට තමයි මචං මේ මාස් එන්නේ. උඹලාට මාක්ස් ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් මේකට ජෙම් රෙඩි කරලා තියාගන්න. සුපිරිම සුපිරි මාස් එකක්. මට නම් එකක් මචං ගැලපෙන්නේ නෑ. උඹලාට කැමති නම් ගන්න. ඔක්කොටම යනවා මචං ජෙම් 1500ක්වත්. හරි බං දැන් මම උඹලාට පෙන්නන ඉවෙන්ට් එක මචං වෙන සර්වර් එකක අපිට ඇවිල්ලා තියෙන මචං මේක ලකි රොයල් එකක් ඉවෙන්ට් විදිහට. මචං අපිට සල්ලි වලින් තමයි ඒක ස්පින් කරන්න තියෙන්නේ කොයින් වලින්. අපිට මචං ඒ කියන්නේ එන්නේ මේ ලක් රොයල් එකක් විදිහට තමයි. හැබැයි උඹලා ජෙම් යනවා. උඹලාට කැමති කට්ටිය මේක තියාගන්න ඔක්කොම ගන්න යනවා මචං ජෙම් 2000ක්වත් අඩුම. දැන් තමයි උඹලාට මම මෙතෙල්ලා බලන් හිටිය මොහොත මචං අපිට එන්න තියෙන මිස්ට්‍රි ෂොප් එක. මිස්ට්‍රි ෂොප් එක අපිට මචං එනවා මේ පෙබ්‍රුවරි 12. ඒ කියන්නේ මේ මචං මේ හෙට නෙමෙයි අනිද්දා නෙමෙයි ඉන් අනිද්දා. අයින් අනිද්දා අපිට මචං මේ ඉවෙන්ට් එක එනවා. ලක් එක අනුව මේකේ යන ජෙම් ප්‍රමාණය තීරණය වෙනවා තමයි. අපිට මචං ගත්තොත් මේල් කිට් එක නම් මචං වැඩි ලස්සනක් නෑ. ෆීමේල් කිට් එකට ගහන්න මේල් කිට් එකට බෑ මචං. ෆීමේල් කිට් එක ලස්සනයි. හැබැයි මං කොල්ලෙක්. මචං මේ පොඩි වැරදීමක් තියෙනවා මචං. මේ ෂෝට් වීඩියෝ එක දාලා තිබ්බා රිමෝට් දෙයක් එනවා කියලා. පෙබරවාරි 12 14 14 නේ මචං එන්නේ 12. මචං ෆීමේල් කිට් එක අපිට එන්න තියෙන එක නම් ලස්සන කිට් එකක් මචං උඹලම බලපන්. අපිට මචං හෙයාර් ඔයිල් කියලා එකක් ඇවිල්ලා එන්න තියෙන ලක් රොයල් එකක් ඉවෙන්ට් එක විදියට මචං ඒකේ එහා ඔලු තුනක් තියෙන උඹලට කැමති ඔලුවක් ගනින් මචං මට එකක් කරන්න සෙට් වෙන්නේ නෑ. හරි බං අන්න ඔන්න ඔහොම අද උඹලාට කියන සුපර් සුපර් පට්ට පදර එක මෙන්න මේ ඉවර වෙනවා. මේ වගේ තව අප්කමින් වීඩියෝ බලන්න ඕනේ කට්ටිය දැන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා මාත් එක්ක සෙට් වෙන්න. එහෙනම් මචං හැමෝටම ජය වේවා. අපි ගියා.